PTE Labs, the magical PTE Studies Center. Hi guys, this is Dylan from PTE Labs. This is just a quick update on Australian migration. ඔයගලන්ට දැන් occupations මේ ලෝකේ තියෙන pandemic situation එකත් එක්ක currently Australia වලින් occupation 17ක් high priority occupations විදිහට list කරා. මේ occupations 17 ඇතුලේ doctor, nurse, developer programmer, software engineer, midwife කියන occupations include වෙනවා. ඒ කියන්නේ මේකේ සරල තේරුම තමයි මේ occupations 17න් කවුරු හරි Australian permanent residents වලට ඒ කියන්නේ ස්ථිර පදිංචියට apply කරනවා නම් ඒගොල්ලන්ට high priority එකක් මේ skill migration file system එකේ ඕගොල්ලන්ට ලැබෙනවා. ඕගොල්ලන්ගේ PR එක ඕගොල්ලන්ට ඉක්මනට secure කරගන්න පුළුවන්කම ලැබෙනවා. මේ occupation 17 ඇතුළු nurse කියන occupation එකට වඩා වැඩි priority එකක් මේගොල්ලන්ගේ migration system එක ඇතුලේ මේගොල්ලෝ දීලා තියෙනවා. එතකොට දැන් මේ currently මේ situation එක මේක introduce කළත් එක්කම අපි මේ nurse කියන occupation එක යටතේ අපිට සෑහෙන inquiries ප්‍රමාණයක් දවසකට PT labs වලට එනවා. ඒගොල්ලෝ ගාව තිබ්බ ප්‍රශ්න කීපයකට answer කරන්න තමයි මේ quick video එක ඔයගලන්ට කරන්නේ. මොකද පළවෙනි දේ ඔයගොල්ලෝ permanent residency apply කරන්න කලින් එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ expression of interest එක EOI එක apply කරන්න කලින් ඔයගොල්ලෝ කරන්න ඕන දේ තමයි ඔයගොල්ලෝ Australian Nursing Council කියන council එකෙන් ඔයගොල්ලන්ගේ skill assessment එක ගන්න ඕනේ. ඒක තමයි මූලික සුදුසුකම ඔයාලට PR එක apply කරන්න. right? එතකොට මේ nursing council එකේ මේක ගන්න නම් ඒගොල්ලන්ගේ තියෙන පළවෙනි requirement එක තමයි ඔයාගේ English background එක ඔයා prove කරලා පෙන්නන්න ඕනේ. ඔයාගේ English level එක superior level එකට තියෙනවා කියලා. ඒ කියන්නේ සරලව කිව්වොත් IELTS වලින් ඔයගොල්ලෝ 7 each band score එකක් අරගන්න ඕනේ මේ skill assessment එක ගන්න නම්. එතකොට බහුතරයකට තියෙන ප්‍රශ්නය තමයි මේ IELTS වල 7 each band score එක ගන්න එක. හැමෝම struggle කරන parts දෙකක් තමයි IELTS කරනකොට ඔයගොල්ලන්ගේ speaking and writing කියන components. මේ components වල ඔයගොල්ලෝ දිගින් දිගටම struggle කරනවා. සෑහෙන students ප්‍රමාණයක් අපි ගාව ඉන්නවා repeatedly IELTS කරලා fail වෙලා මේ speaking and writing කියන modules ඉඳන්ම මේ IELTS අතහැරලා දාලා මේ dream එක ඔයගොල්ලන්ගේ migration dream එක අතහැරලා දාපු පිරිසක් ඉන්නවා. ඒ හින්දාම ඔයගොල්ලන්ට දැන් මේක වෙනුවට solution එකක් තියෙනවා IELTS වෙනුවට. ඒ තමයි PTE ACADEMIC කියන exam එක. මේකත් ඔයගොල්ලන්ට IELTS සහ සමානම validity එකක් තියෙන තවත් එක exam එකක්. මේකෙත් IELTS වගේම speaking, reading, writing, listening කියන modules හතර තමයි තියෙන්නේ. නමුත් මේකේ විශේෂත්වය තමයි ඔයගොල්ලෝ මේ human examiner කෙනෙක් එක්කනේ deal කරන්නේ හැම වෙලේම IELTS වල මේ modules හතරම කළත් මොන විදියට. නමුත් PT academic වල ඔයා speaking කරන්නේත් computer එකකට, writing, reading, listening කියන මේ components හතරම ඔයා කරන්නේ computer එකකට. right? computer එකෙන්ම තමයි ඔයාව score කරන්නේ. කිසිම තැනක human involvement එකක් නැහැ. මේ system එක 100% computerized system එකක්. එතකොට මේකේ අපිට සෑහෙන advantages තියෙනවා මේ exam එක. ඕගොල්ලන්ට low level English knowledge එකක් තිබුණා මේක හරියම ලේසියෙන් through කරගන්න පුළුවන් ක්‍රමවේද ටිකක් මේක ඇතුලේ තියෙනවා. එතකොට ඒක මොකක්ද කියන කාරණාව මම ඔයගලන්ට පුංචි පැහැදිලි කිරීමක් කරන්නම්. එතකොට ඒක ඔයගලන්ට support එකක් වෙයි. මේ opportunity එක අරගෙන ඔයගලන්ගේ PR එක ඔයගොල්ලෝ secure කරගන්නවද නැද්ද කියන decision එක මේක කරගන්න. එතකොට PT labs එක join වෙලා ඔයගොල්ලෝ PT academic කළා. PT academic වලින් මේ target band score එක ඔයගොල්ලෝ fulfill කරගන්නවා. මේකේ target band score එක වෙන්නේ IELTS වලින් 7 each නම් ඒකට equal වෙන band score එක තමයි PT academic වලින් 65 plus කියන band score එක. ඒ කියන්නේ speaking, reading, writing, listening කියන components හතරට each band 65 කියන band score එක ඔයගොල්ලෝ ගන්න ඕනේ out of 90. right? ඒක කියන්නේ එක band එකකට ලකුණු 90න් ලකුණු 65ක් ඔයගොල්ලෝ ගන්න ඕනේ. එතකොට දැන් මේක ගන්න PT labs වල ඔයගොල්ලන්ට හම්බ වෙන options ගන්නවා. number 1 option එක තමයි flexible timing කියන option එක. ඒ කියන්නේ දැන් අපි දන්නවා ඕගොල්ලෝ already ඔයගොල්ලන්ගේ occupation එකේ work කරන ගමන් ඉන්නේ. ඒ හින්දා ඔයගොල්ලෝ හරි busy schedule එකක ඉන්නේ. ඔයගොල්ලන්ගේ time management හරිම issue එකක් මේ වගේ ලොකු score එකකට වැඩ කරගෙන යනකොට. ඒකට solution එකක් PT labs වලින් ඔයගොල්ලන්ට provide කරලා තියෙනවා. PT labs කියලා කියන්නේ උදේ 7ත් රාත්‍රී 12ත් අතර open institute එකක් සතියේ දවස් 7ේම. ඒතර ඔයගොල්ලන්ට පුළුවන්කම ලැබෙනවා ඔයගොල්ලන්ගේ flexible time slot එක උදේ 7ත් රාත්‍රී 12ත් අතර තමන්ට කැමති time slot එක select කරගන්න පුළුවන් තමන්ගේ class එකට.
number 2 option එක තමයි මේක සාමාන්‍යයෙන් ලංකාවේ ඔයගොල්ලෝ අහලා දැකලා තියෙන typical classroom එකක් නෙමෙයි. කියන්නේ මේක 1 week 2 weeks 1 month course එකක් නෙමෙයි. මේක unlimited class එකක්. අපි හිතමු තමන්ගේ target band score එක 79 plus කියලා. ඒ කියන්නේ IELTS වල ඉන්න 8 each week වල දෙන band score එකක්. එහෙමනම් මේ target band score එක ඔයගොල්ලෝ achieve කරගන්න කම්ම ඔයගොල්ලන්ගේ classes unlimited class එකේ end date එක වෙන්නේ තමන්ගේ target band score එක achieve කරගන්න දවස. ඒත් එක්කම third option එක. third option එක තමයි PTE labs වල specialty එක අපි ඔයගොල්ලන්ට provide කරනවා 100% real exam questions and answers database එක including all sections. ඒ කියන්නේ මම කලින් කිව්වා වගේම මේකේ තියෙන speaking, reading, writing, listening කියන components හතරමයි. මේ components හතරටම exam එකට වෙන questions and answers ටික අපි provide කරනවා. ඒ කියන්නේ මේවා sample questions වත් practice materials වත් නෙමෙයි. මේ ටිකෙන් තමයි ඔයගොල්ලන්ට exam එකට questions ටික as it is එන්නේ. ඊට අමතරව ඔයගොල්ලෝ generally struggle කරන parts දෙකක් තමයි IELTS වල මම කලින් කිව්වා වගේම speaking and writing කියන components දෙක. මේ components දෙකට ඔයගොල්ලන්ට තියෙනවා PTE academic වල solution එක. ඒ තමයි අපි ඔයගොල්ලන්ට provide කරනවා 100% fixed structures. ඒ කියන්නේ exam එකට speaking and writing වලට එන component එක මොකක් වුණත් question එක මොකක් වුණත් ඒක මත depend නොවි ඔයගොල්ලන්ට තියෙන්නේ අපි provide කරන fixed structure එක as it is computer එකට apply කරන්න. right then ඔයගොල්ලන්ට ප්‍රශ්න කීපයක් එනවා. කොහොමද මේ fixed structures වලින් මේ speaking and writing කියන මේ advanced components කොහොමද through කරගන්නේ? right මොකද්ද මේකේ කාරණාව? එතකොට අනිත් කාරණාව තමයි ඔයගොල්ලන්ගේ computer literacy එක. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ typing speed එක වගේ කරුණු කාරණා පරිගණක දැනුම මේකට බලපෑමක් වෙනවද මේ exam එක කරන්න? ඔය කියන ප්‍රශ්න ගණනාවක් එනවනේ. ඊට අමතරව මේ කියන systems මෙච්චර lazy නම් PTE labs වල ඉන්න ඔයගොල්ලන්ට teach කරන teachers ලා repeatedly 90 out of 90 කියන්නේ maximum band score එක achieve කරපු teachers ලා වෙන්න ඕනේ. ඒත් එක්කම කොහොමද මේ exam එකට එන real exam questions and answers PTE labs වල ලැබෙන්නේ? ඔය කියන ප්‍රශ්න ගණනාවක් ඔයගොල්ලෝගේ ඇතුලේ automatically build වෙනවා. මෙන්න මේ ටිකට answer කරන්න PTE labs වලින් කරනවා free introduction session එක. මේක free of charge වගේම compulsory session එකක්. ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේ session එකට participate වෙන්න ඕනේ. PTE labs වල registration proceed කරන්න නම්. මේක free of charge කරන session එකක් වුණාට මේක compulsory කරලා තියෙන්නේ මේක ඇතුලේ මේ exam එකේ complete technical background එක. ඒ කියන්නේ student කෙනෙක් විදිහට අපි ඔයගොල්ලන්ගේ English knowledge එක මත depend නොවුණා. ඒ කියන්නේ අපි expect කරන්නේ PTE labs වලින් ඔයගොල්ලන්ට grade 10 level එකේ English knowledge එකක් තියෙනවා නම් 3 to 4 weeks වගේ short period එකක් ඇතුළත ඔයගොල්ලන්ගේ මේ target band score එකට අරගෙන යන්න තමයි අපි මේ system එක හදලා තියෙන්නේ. right එතකොට මේක English මත අපි depend නොවුනට ඔයගොල්ලන්ට මේ exam එක සම්බන්ධව තියෙන complete technical background එක ගැන හොඳ knowledge එකක් තියෙනවා. එතකොට මේ complete knowledge එක මේ session එක ඇතුලේ අපි දෙනවා. ඊට අමතරව ඇයි PTE academic IELTS වලට වඩා ලේසි කියලා කියන්නේ ඇයි කොහොමද මේක මේ fixed structures වලින් අපිට through කරගන්න පුළුවන් වෙන්නේ කියන සියලුම කාරණා ටික in detail මේ session එක ඇතුලේ අපි කතා කරනවා. මේ session එක පැය 2.5 අතර කාලයක් run වෙනවා. ඒකට කාලය වෙන් කරගෙන ඔයගොල්ලෝ මේ introduction session එක book කරන්න අවශ්‍ය කරන links ටික මේ description වල provide කරලා තියෙනවා. straight away link එක click කරලා ඔයගලන්ට පුළුවන්කම ලැබෙනවා මේ session එකට time available time slot එක book කරගන්න පුළුවන්. මේ session එක ඇතුලේ ඔයගලන්ට immigration expert කෙනෙකුත් හම්බ වෙනවා session එකේ කතා කරන්න. එතකොට ඔයගලන්ට ඒ අවශ්‍ය කරන immigration support එකත් PTE academic සම්බන්ධව දැනගන්න ඕන සියලුම කාරණා ටිකත් මේ session එක ඇතුලේ ඔයගලන්ට කතා කරගන්න පුළුවන්කම ලැබෙනවා. right then go ahead and book your free introduction session. Thank you.